ටෙක්ස්ට් එකක් කිසියම් පාත් එකක් මතින් ටයිප් කරගන්නා විදිය දැන් අපි අධ්‍යයනය කරමු. මේ සඳහා මා මේ ලබාගෙන තිබෙන උදාහරණය මේ විදිහට පාත් එකක් දැක ගන්න පුළුවන්. අපි එම පාත් එක මේ විදිහට තෝරා ගනිමු. ටෙක්ස්ට් එක ටයිප් කිරීම සඳහා පළමුවෙන්ම අපි තවත් පාත් එකක් සකස් කර ගනිමු. ඒ සඳහා මා මෙම පාත් එකේ ඔෆ්සෙට් එකක් ලබා ගන්නවා. අපිට ඔෆ්සෙට් ලබා ගන්නට පුළුවන් ඔබ්ජෙක්ට් මෙනු එකේ පාත් යටතේ offset path option එක තුලින්. මෙහිදී offset එක මා ඍණ පික්සල් 52ක් විදියට ලබා ගන්නවා. මා හිතනවා එම ප්‍රමාණය ටෙක්ස්ට් එක සඳහා ප්‍රමාණවත් කියලා. අපි මේ විදියට offset එක ලබා දී OK කරගනිමු. මෙහිදී offset path එකක් ලැබී තිබෙනවා. අපි මෙම path එක කොටස් දෙකකට වෙන් කරගනිමු. ඒ සඳහා අපිට scissor tool එක භාවිතා කරන්න පුළුවන්. එය tool box එකෙන් ලබා ගන්නත් පුළුවන් මේ විදියට. මෙන්න මෙම eraser tool එකත් සහිතව තිබෙන tool set එක තුලින් ඒ වගේම අපිට keyboard එකේ C key එක press කර එය පහසුවෙන් ලබා ගන්නත් පුළුවන්. අපි මේ කොටස් දෙකකට වෙන් කරගනිමු. මෙම anchor point එකේ click කරගනිමු. නැවතත් මෙම anchor point එකේ click කරගනිමු. දැන් ඔබ V key එක ලබාගෙන බැලුවොත් මෙම පාත් එක කොටස් දෙකකට මේ විදිහට වෙන් වී තිබෙනවා දැක ගන්න පුළුවන්. දැන් අපි T key එක press කරගෙන type tool එක ලබා ගනිමු. type tool එකේ සිටියේදී කිසියම් පාත් එකක් මතට ගෙන යාමේදී මේ විදිහේ point එකක් ඔබට පෙන්눔 කර දෙනවා. මෙම point එකෙහි click කරගතහොත් මේ විදිහට එය closed path එකක් නම් එනම් මේ විදිහට වැසුණු path එකක් නම් එය fill වෙන විදිහට text එක ලබා දෙන්නට පුළුවන්. මෙහිදී අපිට අවශ්‍ය වන්නේ එම option එක නෙවෙයි. එම නිසා අපි මේ undo කරගනිමු. අපිට මේ වගේ closed path එකකට text එකක් ලබා දීමට අවශ්‍ය නම් alt key එක press කරගෙන path එක තෝරා දී text එක ඇතුළත් කරගන්න පුළුවන්. මේ විදියට. මෙහිදී අපි මෙයත් undo කරගනිමු. undo කරගෙන අපි මෙම path එක වෙතට mouse cursor එක යොමු කර බලමු. එවිට ඔබට පේනවා alt key එක press කරන්නේ නැතිව පාත් එක මත ටයිප් කිරීමට හැකියාවක් තිබෙන බව. ඒට හේතුව මෙම පාත් එක විවෘත පාත් එකක්. එනම් මෙම ස්ථානවලින් ඕපන් වුණු පාත් එකක් නිසා. ඕපන් පාත් එකකදී අපිට alt key එක press කර ගැනීමට අවශ්‍ය වන්නේ නැහැ. කෙලින්ම පාත් එක මත type tool එකෙන් click කරගෙන ටයිප් කිරීම සිදු කරන්නට පුළුවන්. අපි මෙහි ටයිප් කරගනිමු BILBO bilbo විදියට. දැන් අපි මෙම පාත් එකේ ටයිප් කරගනිමු BMO විදියට. ඔබ පාත් එකෙන් ඉවතට ගමන් කරන විටදී මේ විදිහට දැන් පාත් එක visible වන්නේ නැහැ. නමුත් පාත් එක මෙම ස්ථානයේ තිබෙනවා. outline mode එක වෙත යොමු වී බැලුවොත් අපි control සහ Y key එක press කරගෙන outline mode එකට යොමු වී බලමු. මෙහිදී ඔබට පේනවා පාත් එක මෙම ස්ථානයේ පවතින බව. අපි නැවතත් preview mode එකට යමු. control V key එක press කිරීම මගින්. V key එක press කර selection tool එක ලබා ගනිමු. අපි මෙම text එක සහ මෙම text එක යන දෙකම තෝරා ගනිමු. shift key එක press කර ගැනීම මගින්. දැන් අපි මෙහි font එක වෙනස් කරගනිමු. ඒ සඳහා properties panel එකෙන් අවශ්‍ය font එකක් තෝරා ගන්නට පුළුවන්. character properties යටතේ impact font එකක් තිබෙනවා අපි කලින් භාවිතා කරපු. අපි මේ වගේ font එකක් තෝරා ගනිමු. මෙම අවස්ථාවේදී ඒ වගේම font size එක අපි වැඩි කරගනිමු. font size එක වැඩි කිරීමේදී මෙහි ඇතැම් font නොපෙනී යනවා. අපිට ඒවා පසුව ලබා ගන්නට පුළුවන්. අපි මෙහි font size එක 110ක් විතර වගේ ලබා දෙමු. ඔබට පේනවා මෙහි මේ වගේ lines කිහිපයක් ලැබී තිබෙනවා මෙම text එක වටේට. අපිට මෙම lines වලින් මෙම text එකේ limit adjust කරගන්නට පුළුවන්. ඔබට පේනවා ඇති මෙම line එක මතට cursor ගෙන යාමේදී icon එකක් පෙන්වනවා. මේ තුලින් අපිට text එකේ ආරම්භක සීමාව හඳුනා ගන්නට පුළුවන්. මෙම line එක මත click කර drag කිරීම මගින් එහි ආරම්භක සීමාව ඔබට මේ විදිහට ලබා දෙන්නට පුළුවන්. අපි මේ center විදිහට align කරගනිමු. ඒ සඳහා paragraph යටතේ center alignment එක තෝරා දෙන්න පුළුවන්. අපි මෙම text එකත් මේ විදිහට select කරගෙන එහි ආරම්භක සීමාව මෙම ස්ථානයට ලබා දී එහි alignment එකත්
සෙන්ටර් විදියට ලබා දෙමු. ඒ වගේම ඔබට මෙම ස්ථානයේ තවත් ලයින් එකක් දැක ගන්නට පුළුවන්. මෙය තුල ක්ලික් ඇන්ඩ් ඩ්‍රැග් කිරීම මගින් මෙම ටෙක්ස්ට් එකෙහි දිශාව මේ විදිහට වෙනස් කර දෙන්නත් පුළුවන්. නැවතත් අපි මෙම ටෙක්ස්ට් දෙකම සිලෙක්ට් කරගනිමු shift key එක press කරගෙන. දැන් බලමු ටෙක්ස්ට් එකෙහි සහ පාත් එකෙහි ප්ලේස්මන්ට් එක වෙනස් කරන්නේ කොහොමද කියලා. ඒ සඳහා අපිට type menu එකෙන් type on path යටතේ type on a path options ලබා ගන්නට පුළුවන්. මෙහි appearance එක අපිට effects තුලින් වෙනස් කර දෙන්නට පුළුවන්. මේ preview කරගනිමු. පළමුවෙන්ම අපි මේ විදිහට මෙහි විවිධ appearance ලබා ගන්නට පුළුවන්. මම හිතනවා rainbow option එක වඩා ගැලපෙනවා කියලා. ඒ වගේම align to path යටතේ අපිට මෙය center විදිහට path එකෙහි මැදට align කරගන්නට පුළුවන්. spacing එකත් අපිට මෙම ස්ථානයෙන් set කරගන්නට පුළුවන්. ඔබට මෙම එක් character එක අතර පවතින දුර මෙම spacing යටතේ ලබා දෙන්නට පුළුවන්. එය දැනට auto ලෙස set වී තිබෙනවා. ඔබට අවශ්‍ය spacing එකක් මෙම ස්ථානයෙන් ලබා දෙන්නත් පුළුවන්. options අවශ්‍ය පරිදි set කරගත් පසු අපිට මෙය okay කරන්න පුළුවන්. මෙහි spacing ඔබට තවදුරටත් වෙනස් කිරීමට අවශ්‍ය නම් මේ ආකාරයෙන් අවශ්‍ය ටෙක්ස්ට් එක සිලෙක්ට් කර මෙම ස්ථානයෙන් එය අඩු වැඩි කරගන්නත් පුළුවන්.